ආයුබෝවන් පුතේ අපි පටන් ගමු එහෙනම් ඊයේ 16 වෙනි ගානේ හදලා 17 වෙනි ගාන මම ගෙදරදී හදන්න කිව්වා. හරි. එහෙනම් අපි දැන් බලමු අඹ ගොඩකින් 8න් 5ක් විකුණන ලදී. හරි. අඹ ගොඩකින් 8න් 5ක් විකුණුවලු. 8න් 5ක් විකුණුවා. මේකේ ඉතිරියෙන් හරි ඊට පස්සේ 8න් 5ක් විකුණුවාට පස්සේ ඉතිරියෙන් හරි 6න් 5ක් කුණුවි විසි කරන ලදී. ඉතිරි අඹ ගාන 20ක්. කුණුවි විසි කළ අඹ ගාන අහන්න. හරි. 8න් 5ක් විකුණුවාට පස්සේ පුතේ ඉතුරු වෙන එකෙන් 6න් 5ක් තමයි මෙහා මේ විකුණන්නේ. සෝරි මේ විසි කරන්නේ නේද? ඔව්. 8න් 5ක් විකුණුවාට පස්සේ ඉතුරු වෙන එකෙන් 6න් 5ක් තමයි විසි කරන්නේ. හරි. එහෙනම් 8න් 5ක් විකුණුවා නම් ඉතුරු කීයද? ඉතිරි කීයද? අපිට මෙතන වෙනවා එහෙනම් එකෙන් අඩු කරන්න 8න් 5ක් නේ. ඒ කියන්නේ 8න් 8න් අඩු කරන්න වෙනවා 8න් 5ක්. අපි කතා කරා මේ ගැන. කියන්නේ ඉතුරු කීයද? 8න් 3යි. හරි. දැන් මෙන්න මේ ඉතිරියෙන් හරි. මෙන්න මේ ඉතිරියෙන් හරි. එතකොට මෙන්න මේ ඉතිරියෙන් 6න් 5ක් තමයි විසි කරන්නේ. හරි. එහෙනම් මොකද්ද මෙතන 8න් 3 ගුණ කිරීම 6න් 5. මෙයාට මෙයා බෙදෙනවා 3ට 3 1යි 6ට 3 ඒවා 2යි. එහෙනම් එනවා 16න් 5ක් තමයි මෙයා විසි කරන්නේ. හරි. 16න් 5ක් ඔන් කරලා දින්න පුතේ. කැමරාව ඔන් කරලා දින්න. අනික අර කැමරාව පේන්නේ නැද්ද? කලර් කැමරාව පේන්නේ නැද්ද? එනවා. මේ බලන්න පුතේ මේ කැම එක ඔන් කරලා දින්නේ. පේනවා සර්. 16න් 5යි. එතකොට එහෙනම් දැන් මෙයා 8න් 5ක් විකුණුවා. ඉතිරියෙන් 6න් 5ක් කුණු වෙලා විසි කරා කියලා කිව්වා. එතකොට ඉතිරිය කියන්නේ කීයද? 8න් 5ක් විකුණුවා නම් තව ඉතුරු කීයද? 8න් 3යි. එතකොට 8න් 3න් 6න් 5ක් තමයි කුණු වෙලා විසි කරනවා කියලා කියන්නේ. හරි. එහෙනම් විසි කරපු අඹ ගාන කීයද? 8න් 3 6න් 5න් ගුණ කරාම 16න් 5යි කියලා ආවා. හරි. ඊට පස්සේ අපිට කියනවා පුතේ අඹ ගොඩේ ඇති මුළු අඹ ගණන කීයද? අඹ ගොඩේ තිබ්බ මුළු අඹ ගාන අහනවා දැන් එහෙනම්. මොකද කරන්නේ එතකොට? 8න් 5ක් විකුණුවා 16න් 5ක් නාක් වෙලා විසි කරා. එහෙනම් අපි බලමු දැනට අඹ ගොඩේ ඉතුරු ගහවන්න එපා. ඉතුරු හොයන්න කලින් මේ විකුණපු ගානයි විසි කරපු ගානයි මුළු කොච්චරද කියලා හොයාගමු. එහෙනම් මොකද්ද කරන්න පුතේ? 8න් 5 ධන 16න් 5. හරි. මේ 16 කියන්නේ 8 ගුණාකාරයක් නේ. 8ත් 16 කරත හැකි න්යාලු 8යි දෙකම දෙකකින් ගුණ කරමු. එතන 16න් 10 ධන 16න් 5. හරි. එහෙනම් කීයද? 16න් 15ක් ඔක්කොම. ඒ කියන්නේ විකුණලයි විසි කරපුවයි ඔක්කොම 16න් 15යි. එහෙනම් ඉතිරිව කීයද පුතේ? 16න් 15ක්ම විකරන තව 16න් කොච්චරක්ද ඉතිරි? තව 16න් එකක් තමයි ඉතිරි. ඒතකොට මෙන්න මේ 1 කියලා කියන්නේ ගෙඩි 20යි. හරි. 16න් 1 කියලා කියන්නේ ගෙඩි 20යි. හරි. එහෙනම් අහනවා ගෙඩි මේකේ තිබ්බ මුළු ගෙඩි ගාන කීයද කියලා. එතකොට කෙලින්ම කරන් තියෙන්නේ මොකද්ද? පරස්පරයෙන් ගුණ කරන්න. 20 ගුණ කරනවා 1න් 16. එහෙනම් කීයද කියනවාද? 16.0 16.1 32යි. ගෙඩි 320යි. හරි. ඔන්න ඔහොම තමයි ගාන හැදෙන්නේ. මෙන්න මෙතන තමයි පුතේ චුට්ටක් හිතන්න තියෙන්නේ. හරි. 8න් 5ක් විකුණුවා ඊට පස්සේ ඉදිරියෙන් 6න් 5ක් විසි කරාලු. ඒ භාගෙත් අපි හොයාගත්තා. මේ තියෙන්නේ විසි කරපු භාගෙ. මේ තියෙන්නේ විසි කරපු එක. හරි. එතකොට විකුණලා සහ විසි කරලා අවසානයේදී ඉතුරු වෙච්ච කොටස ගෙඩි 20යි. ඉතින් අපි වාගෙන මුලින්ම මේ විකුණපු සහ විසි කරපු සම්පූර්ණ ප්‍රමාණය කොහොමද? අන්න ඒක තමයි මේක හොයාගත්තේ. 16න් 5.
එහෙනම් ඉතුරු වෙන්නේ කීයද 16න් 15ක් sorry 16න් 15ක් මෙතන තියෙනවා නම් තව ඉතුරු පුතේ 16න් 1යිනේ මේ ඔක හිතන හැටි ඊයේ මම කියලා දුන්නානේ තව ඉතුරු 16න් 1යි හරි එහෙනම් 16න් 1 පරස්පරය දාලා ගුණ කරාම 1න් 16 එතකොට ගෙඩි 320ක් කියලා එනවා හරි ඊළඟට බලමු අපි දහ 8 වෙනි ගාන ඉඩම් හිමියෙක් ඔහුගේ ඉඩමෙන් 6න් එකක් පුතාටද දැන් ওই විදිහේ ගානක් ආවා පොඩි ගානෙම ඉන්නවට වැඩිය පුතේ මේ පොඩි කටු සටහනක් දාගත්තා නම් ලේසි හරි ඔය ගානේ වැදගත් කරුණු ටික අරගෙන චුටි කටු සටහනක් දාගන්න හරි මම මේක මකන්නම් අපි ගත්තොත් 6න් එකක් පුතාට දෙනවා 6න් එකක් 3න් එකක් දුවට 4න් එකක් සහෝදරයෙකුට 4න් එකක්ද දෙන ලදී. ඔහුට ඉතිරි වූ ඉඩම් ප්‍රමාණය හෙක්ටයාර 24 නම් ඔහු සතුව තිබූ මුළු ඉඩම් ප්‍රමාණය කොච්චරද කියලා අහනවා. එහෙනම් පුතාට 6න් එකයි දුවට 3න් එකයි සහෝදරයෙක්ට 4න් එකයි දීලා ඔක්කොම ඉවරුනාට පස්සේ යාට ඉතුරු වෙච්ච ටික හෙක්ටයාර 24යි. අපි හොයාගමු යාට ඉතුරු වෙච්ච පංගුව කීයද කියලා. හරි. එහෙනම් ඒක හොයන්න මොකද්ද කරන්න ඕනේ? මේ දුන්න මුළු කොටස කීයද කියලා හොයාගමු. එහෙනම් 6න් එක ධන 3න් එක ධන 4න් එක. හරි. ඔයගොල්ලෝ මේ ටිකේ කුඩා පොදු ගුණාකාරය හුවොත් එන්නේ කීයද 12. 12 තමයි එන්නේ. එහෙනම් 6 12 කරන්න නම් උඩයට දෙකම දෙකකින් ගුණ කරන්න වෙනවා. 3 12 කරන්න නම් 4න් ගුණ කරන්න. ඒතකොට ඒක උඩට 4න් ගුණ කරන්න වෙනවා. 4 12 කරන්න නම් 3න් ගුණ කරන්න වෙනවා. එතකොට 9ක් 3න් ගුණ කරන්න වෙනවා. එහෙනම් මෙතන 12න් 2යි ධන 12න් 4යි ධන 12න් 3යි. හරි. ඒ කියන්නේ මේ ඔක්කොගේම මේ හරය සමානයි. දැන් එන එකතු වෙනවා 12න් 4යි 2යි 6යි 3යි 9යි 12න් 9යි. හරි. මේගොල්ලන්ට බෙදලා දීපු මුළු ප්‍රමාණය කීයද 12න් 9යි. එහෙනම් එයාට ඉතුරු වෙච්ච පංගුව කීයද? ඒක හොයන්න අපි එකෙන් අඩු කරමු 12න් 9. ඒ කියන්නේ කීයද 12න් 12න් අඩු කරන්න ඕන 12න් 9. එහෙනම් කීයද එයාට ඉතුරු වෙච්ච පංගුව 12න් 3යි. මෙන්න මේ 12න් 3 තමයි පුතේ කීයද හෙක්ටයාර 24යි කියලා කියන්නේ. එහෙනම් මුළු ඉඩම හොයන්න 24 ගුණ කරනවා 3න් 12යි. ඒතර මෙයාට බෙදුනම 8යි 8 වරක් 12 කියලා කියන්නේ හෙක්ටයාර කීයද 96යි. හෙක්ටයාර 96යි. හරි. හැදිරිද? මොකද්ද? එයා පුතාට 6න් එකක්, දුවට 3න් එකක්, සහෝදරයෙක්ට 4න් එකක් දුන්නාලු. එතකොට එයාට දුන්නාට පස්සේ එයාට ඉතුරු වෙන හෙක්ටයාර ගාන 24යි. එහෙනම් අහනවා අපේ හරි මුළු හෙක්ටයාර ගාන කීයද කියලා අහනවා. එතකොට මොකද කරේ? මුලින්ම හොයාගත්ත මේ සියලු දෙනාට දීපු මුළු ඉඩමේ ප්‍රමාණය කොච්චරද? 12න් 9ක් ඒගොල්ලන්ට දීලා තියෙනවා. එහෙනම් දැන් මේ මිනිස්සයාට ඉතුරු කීයද? මේව අඩු කරලා ගත්තත් ප්‍රශ්නයක් නැහැ නැත්තම් ඒගොල්ලන්ට දැන් හිතා ගන්න පුළුවන් ඉතුරු කීයද? 12න් 3යි කියන්නේ. 12න් 3යි. හරි. මෙතනම 12න් කෑලි 12න් 9ක් මෙතන තියෙනවා නම් තව කොච්චරද ඉතිරිද? හිතන්නේ ඉඩම කෑලි 12කට බෙදලා මේ තුන් දෙනාට ඔක්කොම දීලා තියෙනවා කෑලි 9ක්. එතකොට තව කෑලි කීයද ඉතුරු? කෑලි 12යි තියෙන තව කෑලි 9යි 3යි ඉතුරු. එහෙනම් 12න් 3යි. ඒක තමයි 24ක් කියලා කියන්නේ. හරි. එහෙනම් අපිට හෙක්ටයාර ගාන හොයාගන්න මොකක් කරා නම් හරියද? ඒකේ පරස්පරයෙන් ගුණ කරා නම් හරි. දැන් කවුරු හරි මෙතන සුළු කරා නම් ඒක වරදක් නෑ මොකද? මෙතන කවුරු හරි සුළු කරලා මේක 4න් 1යි කියලා වගේ ගත්තා නම් ඒක ප්‍රශ්නයක් නෑ. මෙතනට ආවට පස්සේ කවුරු හරි මෙතන සුළු කරලා ගත්තා නම් 4න් 3යි කියලා ඒක ප්‍රශ්නයක් නෑ. හරි. 12න් 9 නැතුව 4න් 3 කියලා ගත්තත් ඒත් හරි. තුල්ල භාගයෙන් කොහොමද ඒවා එන්නේ? හරි. ඒක ප්‍රශ්නයක් නෑ. ඒ 4න් 3ක් ආවා තව ඉතුරු 4න් 1යි මේක හරියට මෙතනින් එනවා. හරි. ප්‍රශ්නයක් නෑ. කවුරු හරි එහෙම ගත්තා නම් දැන් වැරදි කියලා හිතන්න එපා. ඒකත් හරි. හරි. සුළු කරලා උතනින් දැන් මේ 9 12 දෙකම 3ෙන් බෙදෙනවානේ. කවුරු හරි ඒක 3ෙන් බෙදලා ගත්තා කියලා එහෙම ප්‍රශ්නයක් නෑ. හරි. ඊට පස්සේ කියනවා අඹ ගොඩකින් 8න් 3ක් විකුණුවලු 4න් එකක් කුණු වී විසි කරාලු. ඉතිරි අඹ ගාන 105යි නම් ගොඩේ තිබු මුළු අඹ ගාන අහනවා. හරි. එතකොට ඕක කොහොමද එන්නේ? ඒකෙත් පුතේ 8න් 3ක් වික්කා 4න් එකක් කුණු වී විසි කරා. එහෙනම් අපිට
කෙලින්ම දීලා තියෙනවා. හරි. මේ විකුණපු ගානයි කුණුයි විසි කරපු ගානයි දෙකම කෙලින්ම දීලා තියෙනවා. මෙයාගේ ඉතිරියෙන් මෙච්චරක් එහෙම මොකුත් කියලා නැහැ. එහෙනම් 8න් 3යි 4න් 1යි කෙලින්ම එකතු කරලා අපිට හොයාගන්න පුළුවන් සම්පූර්ණ ඒ කියන්නේ විකුණපු සහ විසි කරපු අඹ ගාන කීයද කියලා. 8න් 3 ධන 4න් 1. ඒතර මෙයාවත් 8 කරත හැකි දෙකම උඩ යන දෙකම දෙකෙන් 3 කරාම 8න් 3 ධන 8න් 2. ඒ කියන්නේ පුතේ 8න් 5ක්. සම්පූර්ණ 8න් 5ක් විකුණලා සහ විසි කරලා තියෙනවා. හරි. එහෙනම් ඉතුරු භාගය කියන්නේ කොච්චරද? ඉතුරු භාගය කියන්නේ 8න් 3ක්. මෙන්න මේ 8න් 3 තමයි සමානයි කියනද 105යි. එහෙනම් මුළු ප්‍රමාණය ගන්න 105 මෙයාගේ පරස්පරයෙන් ගුණ කරමු 3න් 8යි. හරි. 3න් 8ෙන් ගුණ කරා නම් මෙයා බෙදෙනවා 10ට 3යි 15ට 5යි. 35 වටක් කියලා කියන්නේ 0.4යි 280යි. ගෙඩි ඔක්කොම 280ක් වෙන්න ඕනේ. හරි. මම කිව්වා 20 වෙනි ගාන හදන්න එපා. ඒක තියන්න කියලා කිව්වා. මොකද ඒක අද හදනවා කියලා. හරි. බලමු. මම 20 වෙනි ගාන හොඳට හදනවා බලන් ඉන්න. දැන් කලින් ජල ටැංකි ගණන් වලට වැඩිය මේක ටිකක් වෙනස්. හරි. බලමු. ජල ටැංකියෙන් 8න් 5ක් ජලයෙන් පිරී ඇති ලිටරකදී හරි. මෙන්න තියෙනවා ජල ටැංකිය. මේකෙන් 8න් 5ක් පිරීලා තියෙනවා. හරි 8න් 5ක් ජලයෙන් පිරී ඇති විටකදී ටැංකියෙන් 5න් 2ක ප්‍රමාණයක් ප්‍රයෝජනයට ගන්නා ලදී. හරි මේකෙන් 5න් 2ක ප්‍රමාණයක් ප්‍රයෝජනයට ගන්නවලු. හරිද? ටැංකියෙන් 5න් 2ක ප්‍රමාණයක් ප්‍රයෝජනයට ගන්නා ලදී. දැන් ටැංකියේ ඉතිරි ජල පරිමාණය 585 ලීටර් නම් ටැංකියේ මුළු ධාරිතාවය සොයන්න කියලා කියනවා. හරි එතකොට කොහොමද හදන්නේ? 8න් 5ක් පිරීලා තිබ්බා. ඒකෙන් 5න් 2ක් ප්‍රයෝජනයට ගත්තලු. එහෙනම් මොකද කරන්නේ? දැන් මේ කරගෙන ආවා වගේම තමයි. හරි මම පොඩ්ඩක් වෙලාව දෙන්න හදන්න. 20 වෙනි ගානෙත් 20 වෙනි ගානෙත් වෙනසක් නැහැ. ඒක 21 වෙනි ගාන තමයි වෙනස තියෙන්නේ. 20 වෙනි ගාන අපි කරන්නේ දැන් කරන්න ආපු විදියටම. හිතලා හදන්න බලන්න. 8න් 5ක් පිරීලා තිබ්බලු. 5න් 2ක් ගත්තලු. හරි ගත්තාට පස්සේ ඉතිරි ප්‍රමාණය 585යිලු. එන ටැංකියේ මුළු ධාරිතාව අහනවා. හොයන්න බලන්න. හදලා උත්තරේ කියන්න බලන්න. එවන්න බලන්න.
කොහොමද එතකොට? එහෙනම් ටැංකියෙන් 8න් 5ක් පිරීලා තිබ්බා. හරි. ඇත්තට මේක මෙහෙම තිබුණා. මේ ටැංකියෙන් 5න් 2ක ප්‍රමාණයක් තමයි ප්‍රයෝජනෙට ගත්තේ. හරි. ටැංකියෙන් 5න් 2ක ප්‍රමාණයක්. දැන් මේ ගානතර ඊළඟ ගානට ඇති ලොකු වෙනසක් තියෙනවා. හරි. ඒක හරි සිංහල වලින් තමයි වෙනස කරලා තියෙන්නේ. මම ඒක පැහැදිලි කරන්න. දැන් මේක හොඳට දැනුම් ගන්න. ටැංකියෙන් 8න් 5කට ජලය තිබ්බලු. ඊට පස්සේ ඒ ටැංකියෙන් 5න් 2ක කොටසක් ගත්තලු ආපහු. හරි. ඒ කියන්නේ මේ තිබ්බ ජලයෙන් 5න් 2ක කොටසක් ගත්තා කියලා කියන්නේ. දැන් මේ භාගෙ කිව්වේ ටැංකියෙන් කියලා. හරි. මේ භාගෙ කිව්වේ ටැංකියෙන් කියලා. මේ භාගෙ කිව්වේ ටැංකියෙන් කියලා. ඔන්න ඕක හොඳට පොඩ්ඩක් මතක තියාගන්නකො. හරි. මොකුත් වෙනසක් නෙමෙයි. ඕක මතක තියාගන්න ඊළඟ ගානට ගියාම මේ බිරුපේ මකන්නෙත් නැහැ. මේකත් ඔහොම තියලා ඊළඟ ගානට යනවා නැත්නම් මේ දෙක අතර චූටි වෙනසක් තියෙනවා. හරි. එහෙනම් මොකද කරන්න ඕනේ? 8න් 5ක් තියලා 5න් 2ක් ප්‍රයෝජනෙට ගත්තා. එහෙනම් 8න් 5න් අඩු කරන්න ඕනේ අපි කීයද 5න් 2ක්. දැන් මේ දෙනා කුඩා බුදුන කාරණේ 40. හරි. මේක ගුණ කරන්න ඕනේ 5න් උඩයි යටයි දෙකම මෙයා උඩයි යටයි දෙකම 8න් ගුණ කරනවා. එතකොට එනවා මෙතන 40න් 25 ඍණ 40න් 16. හරි. එහෙනම් අඩු කරා වෙනවා කීයද 40න් 9යි. 40න් 9යි. එහෙනම් මොකක්ද කියන්නේ? මේක ඉවතරගත් කොටස නේද කියන්නේ නෑ පුතා මාෂි බලන්න පොඩ්ඩක් අපහු වරද මේ වැරදිලා තියෙන කොට හරි ගුණ කිරීමක් කොහෙද වැරදිලා ඇති ඔව් දැන් ටැංකියේ ඉතිරි ජල ප්‍රමාණය. ඒතකොට මේ අපි හොයාගත්ත ඉතිරි ජල ප්‍රමාණය තමයි 8න් 5ක් තිබ්බා. ඒකෙන් 5න් 2ක් ගත්තා. එහෙනම් ඉතිරි ප්‍රමාණය තමයි 40න් 9. මේක කීයයි කියලා කියනවද? 40න් 9 කියලා කියන්නේ 585යි. හරි 585යි. එහෙනම් මුළු ප්‍රමාණය ගන්න මොකද්ද කරන්න ඕන? 585 ගුණ කරමු 9න් 40න්. ඒතකොට මේක 9න් බෙදෙනවා 58ට 9ව 6යි 54යි 45ට 9යි 69 එතන ඉන්නේ කීයද නැහැ. දෙකයි නෙමෙයි 50 54යි 45ට 5යි 5යි හරි 9ව 5යි එහෙනම් මේක ගුණ කරොත් බිඳුවයි 4 5 20න් බිඳුවයි දෙකක් ඉදිරි 4 2 24යි 2යි 26යි ලීටර් 2600යි හරි ලීටර් 2600 දැන් පුතේ ඔන්න හොඳට බලා ගන්න මේ ගානේ ඊළඟ ගානේ වෙනසක් තියෙනවා හරි ඊළඟ ගාන කියවමු 21 වෙනි ගාන ජල ටැංකියකින් 8න් 5ක් ජලයෙන් පිරී ඇති විටකදී එම ජලයෙන් 5න් 2ක ප්‍රමාණයක්. ඔන්න බලන්න වෙනස. හරි. ටැංකියකින් 8න් 5ක් පිරීලා තිබ්බලු. මේ ටැංකියෙන් කියලා කියන්නේ. හරි. මේ ජලයෙන් 5න් 2ක් මේ ගන්නේ තියෙන ජලයෙන්. ඔන්න වෙනස. මේ ගණන් දෙකේ. හරි ඔන්න වෙනස. දැන් මෙතනදී ඕක අඩු කරලා හදන්න බෑ. තේරුණාද? මෙතනදී මේක පොඩ්ඩක් හැදින්න නැති සම්දෙන යන මේකේ ගන්න ජලය. මේ තියෙන ජලය. මේකෙදි මොකද උනේ පුතේ? 8න් 5 දුන්නෙත් අපිට ටැංකියේ 5න් 2 දුන්නෙත් ටැංකියේ ප්‍රමාණය. හරි. හැබැයි මේකෙදි මොකක්ද කිව්වේ? 8න් 5 ප්‍රමාණය දෙන්නේ ටැංකියේ. ටැංකියෙන් 8න් 5ක ප්‍රමාණයක තමයි ජලය තියෙනවා කියලා කියන්නේ. ඒ ජලයෙන් 5න් 2ක් ගන්නවලු. හරි ওই ගණන් දෙකේ වෙනස ඔන්න බලන්න. මේක අඩු කරලා හදන්න බෑ. හරි. ඒතර මේකේ මොකද්ද කරන්න වෙන්නේ? 8න් 5න් 2ක් කියන්නේ කොච්චරද කියන එක හොයාගන්න වෙනවා අපිට. පැහැදිලිද? ඇයි මේ දෙන්න වෙනස්. දැන් මේකේ නම් පුතේ මේක තේරෙන්නේ දැන් හිතන්න මේ ටැංකියම කොටස් 8කට බෙදුවොත් ඒකේ 8න් 5ක තියෙනවා ජලය. ඊට පස්සේ ඒ ටැංකියම ආපහු කොටස් 5කට බෙදුවොත් ඒකෙන් දෙකක් තමයි ප්‍රයෝජනෙට අරන් තියෙන්නේ. හරි. ඒතර මේ භාග දෙකම කිව්වේ කාගේද? ටැංකියේ. හරි. නමුත් මෙතනදී කියන්නේ කොහොමද? ටැංකිය සහ මේ දැන් ටැංකියේ තියෙන ජලය මේ භාගෙ දිලා තියෙන ටැංකියේ ජලයේ තියෙන ප්‍රමාණය. ඒ ජලයෙන් 5න් 2ක් ප්‍රයෝජනෙට ගන්නවා. ඒතකොට අපි හොයා ගන්න ඕනේ මේ ප්‍රයෝජනෙට ගන්න ජලය කොච්චරද කියලා. මෙතන අපිට මේ ජල පරිමාණය හරියට කියන්න බෑ. හරි. මේ 8න් 5 කියන්නේ ජලයේ තියෙන ටැංකියේ පරිමාණය. හරිද? හැබැයි ගන්න එළියට මේ තියෙන ජලයෙන් 5න් 2ක්. එහෙනම් තියෙන ජලය කියන්නේ ටැංකියෙන් අපි මෙතන කියනවා මේ එම ජලයෙන් එහෙනම් ඕකේ අල් නයන්න තමයි දාන්න ඕනේ. 8න් 5න් 2ක් කියන්නේ කොච්චරද කියලා හොයාගෙන ඉන්න. හරි? ඒ කියන්නේ එළියට ගත්ත ප්‍රමාණය හොයාගන්න ඕනේ ඕකේ ටැංකියෙන් කොච්චරද කියලා. හරි? එහෙනම් මම පළවෙනි ගාන හදලා පෙන්නන්නම්. මෙතනදි කරන්න වෙන්නේ එතකොට
8න් 5න් දෙකක් හොයාගෙන ඉමු. හරි. එහෙනම් 8න් 5න් 2යි කියලා කියන්නේ මෙයාට මෙයා බෙදෙනවා මේ දෙන්න බෙදුනම 1යි 4යි. 4න් එකක් තමයි පුතේ ගන්න ජල පරිමාව. හරි. මේක අපි මේ හොයාගන්නේ පිටවන ජල පරිමාව. හරි. එහෙම නැත්නම් ප්‍රයෝජනෙට ගත්ත පරිමාව කියලා හිතන්න. ප්‍රයෝජනෙට ගත්ත 4න් 1යි. මේක ටැංකියෙන් 4න් එකක් තමයි එතකොට අරන් තියෙන්නේ. එහෙනම් අපිට කියනවා මොකද්ද? දැන් අන්න හොයාගත්ත දැන් කලින් ගානේ නම් මෙහෙම දුන්නානේ. ටැංකියෙන් 8න් 5ක් පිරීලා තිබ්බා. මේකෙන් ටැංකියෙන් 5න් දෙකක් තමයි එළියට ගත්තේ කියලා. අන්න ඒ වගේ දැන් මේ 4න් 1 කියන්නේ පුතේ මේ ටැංකියෙන් එළියට ගිය ජල පරිමාව තමයි 4න් 1. හරි. ටැංකියෙන් 4න් එකක් තමයි ඉස්සලා තියෙන්නේ. එහෙනම් මෙතනදී දැන් අර කලින් වගේම අඩු කරන්න ඕන 8න් 5න් 4න් එකක් අඩු කරන්න ඕනේ ත්‍රිජල පරිමාව හොයාගන්න. ඒතර මෙයා උඩ යටයි දෙකම දෙකෙන් ගුණ කරනවා. එනවා මෙතන 8න් 5 ඍණ මෙතන 8න් 2. ඒ කියන්නේ කීයද? 8න් 3ක්. හරි. 8න් 3 තමයි ඉතුරු ජල පරිමාව වෙන්නේ. හරි. එතකොට මෙන්න මේ 8න් 3 තමයි කොච්චරද? මේ 8න් ඉතුරු වෙන 8න් 3 තමයි පුතේ 750යි කියලා කියන්නේ. එහෙනම් මුළු ජල පරිමාව හොයන්න නම් 750 ගුණ කරනවා 3න් 8න් මෙයාට මෙයා බෙදුනම 2යි මෙතන 250යි 250 වටක් කියලා කියන්නේ 2000යි ලීටර් 2000යි. හරිද? හොඳට තේරුම් ගන්න මේ කියපු එක හොඳට තේරුම් ගන්න. දැන් කලින් හරියටම කිව්වෙ ටැංකියෙන් තමයි දෙකම දුන්නේ. 8න් 5ක් පිරලා තිබ්බා ටැංකියෙන් 5න් දෙකක් ප්‍රයෝජනෙට ගත්තා. නමුත් මෙතන කියන්නේ 8න් 5ක් ටැංකිය පිරලා තියෙද්දි තිබ්බ ජලයෙන් 5න් දෙකක් ප්‍රයෝජනෙට ගත්තා. ඒතකොට අපි හොයා ගන්න ඕනේ ප්‍රයෝජනෙට ගත්ත ප්‍රමාණය කොච්චරද කියන එක. මොකද මේ ජලයෙන් 5න් දෙකක් අරන් තියෙන්නේ. හරි. එතකොට මේ ජලයෙන් 5න් දෙකක් කියන්නේ ටැංකියෙන් කොච්චරද කියලා අපි හොයා ගන්න ඕනේ. අන්න ඒකට අල් නයන්න දාලා මුල ගන්න වෙනවා. ඊට පස්සේ ආපහු කලින් ගන්න විදිහම තමයි. එතකොට 4න් එකක් තමයි අරන් තියෙන්නේ. හරි. 4න් එකක් ප්‍රයෝජනෙට අරන් තියෙනවා. එහෙනම් 8න් 5න් 4න් එකක් අඩු කරලා ඉතුරු භාගය හොයා ගන්නවා. හරි. එහෙනම් ඉතුරු භාගය තමයි මේ කියන්නේ 8න් 3. ඒක සමානයි 750ට. හරි. ඔබ පොඩි විශේෂ ගානක් කල්පනාවෙන් හදාගන්න. හරි. පොඩ්ඩක් විශේෂ ගානක් ඕක. ඊළඟට 22 වෙනි ගාන හදන්න බලන්න එහෙනම්. ඒකේ මේ වගේම නෑ. මේ වගේම නෑ කියන්නේ මේ ගාන වගේ නෙමෙයි කියන්නේ. හිතලා බලන්න ඔය හදන්න පුළුවන්. දැන් මෙච්චර අපි හදන්න ආපුව වගේම තමයි 22 වෙනි ගාන. මෙන්න මේක විතරක් චුට්ටක් වෙනස වෙලා තියෙන්නේ. ඔකට තරුවක් දාලා ලකුණු කරලා තියාගන්න. හරි. ඔය රූපත් ඇඳ ගන්න. විසිදෙවනි ගාන හදලා අපි ඊට පස්සේ විභාග ගානක් හදමු බලන්න. හරි. විභාග ගානක් කොහොමද දෙන්නේ කියලා මම ඒ ටියුට් එක දෙනවාද? ඒ ටියුට් එකේම ගානක් හදලා බලමු. තාම ඔයගලන්ට ඒක දැම්මේ නැහැ. ඔව්. හයෙන් තුන. ඔක හදාගත්තේ මේ අනිත් පැත්තට ටයිප් කරන්න ඕනේ. හරි. තේරුණා? දැන් ඔයාව එවලා තියෙන උත්තරය හරි 3න් 6 වගේ තමයි ඕක වැටෙන්නේ.
හරය එන්න ඕනේ හැමතිස්සෙම දකුණු පැත්තට. හරි. ටයිප් කරද්දී අනිත් පැත්තට අපි ටයිප් කරන්නේ. ඔව් හරි. උත්තරේ හරි. හදලා තිනවා හරියට ටයිප් කරද්දී පොඩි වරදක් කරලා තියෙනවා අනිත් පැත්තට ලියන්නේ. හරි. බලමු. මොකද්ද? ඉඩමකින් 6න් 5ක් මිලදීගත් අනුරාධ ඔහු මිලදීගත් කොටසෙන් 5න් 2ක් විකුණා දමන ලදී. හරි. 6න් 5ක් මිලදීගෙන ඉඩමකින් 6න් 5ක් යා මිලදී ගන්නවා. ඒකෙන් 5න් 2ක් විකුණලා දානවා. හරි. 5න් 2ක් විකුණලා දානවා. ඒ කියන්නේ එම කොටසෙන් අල්ලා යන්න 6න් 5න් 2ක් කියන්නේ කොච්චරද කියලා හොයාගන්න. මෙයාට මෙයා කැපෙනවා මෙයයි මෙයයි බෙදුනම 1යි මෙතන 2 බෙදුනම 3යි 3න් 1යි හරි 3න් 1යි 3න් 1යි හරි දැන් ඔහුට ඉතිරි වී ඇති ඉඩම් ප්‍රමාණය හෙක්ටයාර 12 නම් මුලින් තිබූ මුළු ඉඩම් ප්‍රමාණය සොයන්න කියලා කියනවා හරි එහෙනම් මොකද වෙන්නේ එයාට තිබ්බ මුලින්ම කොච්චරද 6න් 5ක්. ඒකෙන් 3න් 5න් 2ක් තිබ්බ. 5න් 2ක් කියන්නේ 3න් 1ක්. හරි. එහෙනම් 6න් 5න් අපි මොනව කරන්න ඕනේද? 3න් 1 අඩු කරන්න ඕනේ. හරි. එයාට ඉතුරු ප්‍රමාණය හොයන්න නම් 6න් 5න් අඩු කරන්න වෙනවා 3න් 1. ඒතර මේක දෙකකින් ගුණ කරන්න වෙනවා. එහෙනම් එනවා අපිට 6න් මෙතන එනවා 6න් 5 වෙන 6න් 4 6න් 2. ඒ කියන්නේ 6න් 3ක් තමයි ඉතිරි. ඒතකොට මෙන්න මේ ඉතිරි කොටස තමයි කොච්චරක් කියන්නේ දුවදේ හෙක්ටයාර 24 සෝරි හෙක්ටයාර කීයද 12. හරි හෙක්ටයාර 12 කියන්නේ ඒක. එහෙනම් මුළු ප්‍රමාණය බලන්න නම් 12 පරස්පරය දාලා ගුණ කරනවා 3න් 6න් මෙයාට මෙයා කැපෙනවා මේ 4යි 4ක් 6 හෙක්ටයාර 24යි. මෙහෙම එක්ක හෙක්ටයාර කියලා h දාන්න නැත්නම් ඔක සිංහලෙන් ලියනවා නම් සිංහලෙන් ලියද්දී අපි ඒකගේ ඉස්සරහින් තමයි ලියන්නේ හෙක්ටයාර 24. ඔන්න ඔය විදියට. හරි. කවුරු හරි හෙක්ටයාර මතක් වෙන්නේ නැත්නම් සිංහලෙන් ලියන්නේ හෙක්ටයාර කියලා. හැබැයි සිංහල වලින් ඒකක ලියද්දී පුතේ ඉස්සරහින් තමයි අපි ලියන්නේ. ඉංග්‍රීසියෙන් ලියද්දී තමයි ඉලක්කවල පිටිපස්සෙන් දාන්න. දැන් කිලෝමීටර් කිව්වා වුණත් කිලෝමීටර් 24යි කියලා සිංහලෙන් ලියද්දී කිලෝමීටර් ඉස්සරහින් ලියන්නේ. අන්න ඒ වගේ. හරි. හරි. ඕකේ එහෙනම් 23 වෙනි ගාන හදන්න ගෙදරදී දැන් අපි බලමු මේ මම ඔයාලට ටියුට් එක දුන්නේ නැහනේ මම ස්ක්‍රීන් එක ෂෙයා කරන්නම්. ඔයගොල්ලෝ මෙන්න මේ ගාන හදන්න බලන්න. 2000 හරි. මේක හදන්න 2008 ගාන. මිනිසෙක් තමා සතු ඉඩමෙන් හරි අඩක් බිරිඳටද ඉතිරිය සමසේ දරු දෙදෙනාටද බෙදා දීමට අදහස් කළේ. එහෙත් හදිසි අවශ්‍යතාවයක් නිසා ඉඩමෙන් 4න් 1ක් විකිණීමට ඔහුට සිදුවිය. අනතුරුව ඉතිරි වූ ඉඩම් ප්‍රමාණය මුලදී අදහස් කළ පරිදි බෙදා දෙන ලදී. හරි. හදන්නකෝ. හදලා උත්තර කියමු බලන්න.
හොඳට කල්පනා කරලා හදන්න. හරි. හිතන්න පොඩ්ඩක් තියනවා. දැන් මේ අපි ඉගෙන ගත්ත දේවල්ම තමයි. ටිකක් කල්පනා කරන්න තියෙන්නේ. මොකක් හරි හදන්න පුතේ. හරි. මොනවා හරි හදන්න. අන්තිම උත්තරේ හරි වන්නකො chat එකට. උත්තර හතරම කියන්නේ අන්තිම උත්තරේ වුවත් එතකොට ගෙදර ගන්න හරියට හදලාද වැරදිද කියලා. මොකද අන්තිම උත්තරේ හරියට එන්නේ හරියට හැදුවොත් විතරයි. දෙවෙනි එකට වැරදි පුතේ දෙවෙනි එක. පොඩ්ඩක් හිතන්න තියෙනවා එතන. දෙවෙනි එක වැරදි. පළවෙනි එක හරි. ඊට වඩා ආපහු ගානව බලන්න වෙනවා දෙවෙනි එක වැරදි නෝත්. යෝහානි බලන්න උදේ ආපහු ටික. ඒකේ පොඩ්ඩක් හිතන්න තියෙනවා දෙවෙනි කොටසේ. දැන් අපි කරගෙන ආපු විදියමයි. සිංහල තමයි තියෙන්නේ. අර මම නිතරම කියන වගේ සිංහල තමයි හිතන්න තියෙන්නේ. අනිත් පැත්ත දෙවන්න. නෑ ඒකත් නෙමෙයි. ඒකත් ඕනේ. ඕකත් ඕනේ. ඕක උපයෝගී කරගෙන තව කයල්ලක් හදන්න ඕනේ. හදලා තමයි ගන්න. හරි. අනිත් පැත්ත එවන්න බලන්න. ආව එක්කෙනා යුවේ. එවන්න උදේ හරිය ගියත් වැරදුනා ප්‍රශ්නයක් නැහැ උත්තර එවන්න.
කොහොමද මම දන්නේ දැන් ඔයගොල්ලෝ දෙවෙනි කොටසේ දැන හිර වෙනවා. දෙවෙනි කොටසේ තමයි ඔකේ සම්පූර්ණ ගානම හිතන්න තියෙන්නේ. ඔය අන්දරි පළවෙනි එක හරි. ඔව් යහනේ හරි පුතේ. තුන්වෙනි එකට අටෙන් එක තමයි. හරි. එවන්න හැමෝම වගේ එවන්න. ඔව් හෙක්ටයාර ගානම කෙලින්ම දන්න එක්කෙනා හරි. එතකොට හෙක්ටයාර ගාන හරියට එනවා කියන්නේ ගානම හරියට හැදිලා තියෙනවා. හරි. තුන්වෙනි පළවෙනි එක පොඩ්ඩක් බලන්න. නෑ පුතේ. ඔව් යහනේ හරි. හරි. අන්තිම උත්තරේ හරි හෙක්ටයාර ගාන හරි. ඔව් ඉමාෂත් හරි. අන්තිම ගැල්ලත් හදන්න. හෙක්ටයාර ගානක් හදන්න. ඔව් පළවෙනි හරි දෙවෙනි. අපි බලමු එහෙනම්. හරි. මිනිසෙක් තමා සතු ඉඩමෙන් හරි අඩක් බිරිඳටද ඉතිරිය සමසේ දරු දෙදෙනාටද බෙදා දීමට අදහස් කළේ. මොන දැන් මෙයා හිතනවා කොහොමද බිරිඳට භාගයක් දීලා හරි බිරිඳට භාගයක් දීලා ඉතිරිය සමසේ දරු දෙදෙනාට දරුවන්ට දරු තුන් දෙනාට සමසේ බෙදන්න හිතනවා. ඉතිරුව හරි ඉඩමෙන්. ඒ වුණාට දැන් මේක කරන්න වෙන්නේ නැහැ. හදිස්සි අවශ්‍යතාවයක් නිසා එයාට හතරවෙනි එකක් විකුණලා දාන්න වෙනවා. එහෙනම් පළවෙනි ප්‍රශ්නේ විදියට අහන්නේ ඊට පස්සේ හතරවෙනි එකක් විකුණලා එයා ඉතුරු ටික කලින් විදියට බෙදලා දුන්නා කියලා කියනවා. කලින් ප්ලෑන් කරපු විදියට මෙයා බෙදලා දුන්නා කියලා කියනවා. හරි. සිංහල තමයි මේකේ තියෙන්නේ හොයාගන්න තියෙන්නේ සිංහල. හරි. ඉඩමෙන් හතරවෙනි එක කොටසක් විකුණු පසු ඉතිරි වූ ප්‍රමාණය මුළු ඉඩමෙන් කොච්චරද? එහෙනම් දැන් හතරවෙනි එකක් විකුණුවානේ යා. ඉතුරු වෙච්ච ප්‍රමාණය හොයන්න මොකද්ද කරන්නේ? අපි සම්පූර්ණයෙන් හතරවෙනි එකක් අඩු කරමු. කෙලින්ම 4න් 3 කියලා කියන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ 4න් 4න් අඩු කරන්න ඕනේ 4න් එකක්. ඒ කියන්නේ දැන් මෙතන මෙහෙමනේ 4න් 4 ආයේ කොහොමද කියලා දෙන්න පුළුවන්. ඉරයට එකනේ තියෙන්නේ. එකයට අපි ඉලක්කම ලියන්නේ නැහැ කියන්නේ එක තමයි තියෙන්නේ. උඩ යට දෙකම 4 ගුණ කරාම මෙතන ඉන්නේ 4න් 4න් අඩු කරන්න ඕනේ 4න් එකක්. ඒ කියන්නේ 4න් 3යි. හරි 4න් 3යි.
ඔන්න ඉතුරු භාගය. ඊළඟට 2 බිරිඳට ලැබුණේ ඉඩමෙන් කවර කොටසක්ද? දැන් එයා කිව්වේ කොහොමද භාගයක් බිරිඳට දෙනවා කියලා. එහෙනම් දැන් එයාට ඉතුරු ඉඩමෙන් 4න් 3යි. මේ 4න් 3න් භාගයක් තමයි එයා බිරිඳට දෙන්නේ. එහෙනම් 4න් 3න් භාගයක්. අපි බලමු කීයද කියලා. එහෙනම් 4න් 3 ගුණ කිරීම 2න් 1. එහෙනම් එනවා පුතේ උත්තරේ මේක බෙදෙනවා මුකුත් නැහැ. බෙදෙන්න ගුණ වෙනවා 8යි. 3යි 1යි ගුණනම 3යි. බිරිඳට දෙනවා 8න් 3ක්. හරි. දැන් ඊට පස්සේ කියනවා දරුවෙකුට ලැබුණේ මුළු ඉඩමෙන් කවර කොටසක්ද? ඔන්න ඔබ හිතන්න ඕන. පුතේ 4න් 1ක් වික්කා. හරි. 4න් 1ක් වික්කා. බිරිඳට 8න් 3ක් දුන්නා. එහෙනම් දරුවන්ට බෙදන්න ඉතිරි වෙන ඉඩම් ප්‍රමාණය කොච්චරයි කියලා ඉස්සෙල්ලා හොයාගෙන ඉන්න. හරි? පැහැදිලිද? 4න් 1ක් වික්කා. දැන් මෙතන සමහරව 8න් 5යි කියලා එකපාර ගන්න. පැහැදිලි? හරිද? 4න් 1ක් වික්කා මේ තියෙන බිරිඳට දුන්න කොටස. එහෙනම් වික්කා 4න් 1ක් 8න් 3ක් බිරිඳටත් දුන්නා. දරුවන්ට බෙදන්න ගාන ගන්න ඉස්සෙල්ලා බෙදන්න ඉතුරු කොටස හොයාගෙන ඉන්න. දැන් ඉඩම ඉතුරු කොටස. එහෙනම් මොකක්ද කරන්න ඕන? 8න් 3යි 4න් 1යි එකතු කරන්න. විකුණපුවා බිරිඳට දුන්න දැනට වෙන අයට දීපු කොටස් ටික කොච්චරද කියලා ඔක්කොම හොයාගන්න. මේ තුඩ 8යි දෙකම දෙකෙන් ගුණ කරොත් එනවා පුතේ උත්තරේ මෙතන. එතකොට 8න් 3යි ධන 8න් 2යි. ඒ කියන්නේ 8න් 5ක් ඔක්කොම දැනට විකුණලා තියෙන්නේ. විකුණලා කිව්වම සරලව දැන් ඔය මම දෙපාරක් ඉන්නෝ නැහැ බිරිඳට දුන්න 4ක් විතරකින් දැනට ඉගෙනගෙන 8න් 5ක් නැහැ. එහෙනම් තව ඉතුරු කීයද? ළමයින්ට බෙදන්න ඉතුරු දැන් තියෙන්නේ කීයද? 8න් 3යිනේ. ළමයින්ට බෙදන්න ඉතුරු වෙලා තියෙන ඉඩම දැන් 8න් 3යි. එහෙනම් මේ 8න් 3 සමසේ 3ට බෙදනවලු. එහෙනම් භාගවල කවදාවත් මොකක් නැද්ද පුතේ? බෙදීමක් නැහැ. තියෙන්නේ මොකද්ද? මේක ಗುಣ කිරීමක් වෙද්දී මෙයා පරස්පරය දානවා. පරස්පරය කියන්නේ මේ 3 යට එක තියෙන්නේ. මේ කුඩයට මාරු වුණාම 3න් 1 වෙනවා. මේ 3ට 3 කැපෙනවා. ඒ කියන්නේ කීයද? 8න් 1යි කියලා එනවා. එහෙනම් ළමයෙක්ට ලැබුණු කොටස කොච්චරද? 8න් 1යි. පැහැදිලිද? දරුවෙක්ට ලැබුණු කොටස 8න් 1යි. හරි? හතරවෙනි කොටස ඔන්න හතරවෙනි එක හරියම වැදගත්. ඉඩමෙන් කොටසක් විකිණීමට පෙර දරුවෙකුට ලැබීමට නියමිත වූ ඉඩම් ප්‍රමාණයත් පසුව ලැබුණු ඉඩම් ප්‍රමාණයත් අතර වෙනස. දැන් ඔය වෙනසේ කතාවට දැන් ඕගොල්ලෝ මන් දන්නවා. ඕගොල්ලෝ ගත්ත ගමන් හිතන්නේ වෙනසේ කතාවක්. අනේ අම්බේ කොහොමද දැන් වෙනසක් හදන්නේ? මෙච්චර කල් අපි එහෙම ගාණක් හදලා නැහැ. කෙලින්ම අපිට සමාන මේ භාගය ඉතිරිය මෙච්චරයි එන ඉතිරිය මෙහෙම කියලා දුන්නාම අපි පරස්පර දාලා ගුණ කරන්න ඉතරයි. දන්නේ කියලා හිතනවා. පොඩ්ඩක් පැත්තකින් තියන්නකො වෙනසේ කතාව. හරි. මෙතන පුතේ කලින් බෙදපු විදිහට බෙදුවොත් දරුවොක්ට ලැබෙන කොටස කොච්චරද කියන එක අපි තාම දන්නේ නැහැ. අපි ඒක හොයන්නේ. හරි. කලබල වෙන්නේ නැතුව ඒ කැලේ හොයනවා අඩු පුතේ ඒකට හරිය ලකුණක් හම්බ වෙනවා. දැන් ඉතින් ඔය අන්තිම කොටසට ලකුණු 3ක් දෙනවා නම් එතකොට ඕකේ ඒ කොටසට එක ලකුණක් හරිය හම්බ වෙනවා. වඩ නැති වුණොත් ලකුණු 2යි නැති වෙන්නේ. හරි. ඉතින් වෙනසක් නිසා ඒ මුළු කැලේම අමාරුයි කියලා අතහැරලා දාන්න එපා. නිකන් දරුවෙක්ට කලින් ලැබීමට නියමිතව තිබු කොටස හොයන්න. කියන්නේ මෙයා 4න් 1ක් විකුණන්න කලින් මෙන්න මෙහෙම බෙදන්න ප්ලෑන් කරන්න කියන්නේ නේ. 2න් 1ක් බිරිඳට දීලා භාගයක් ඉඩමෙන් භාගයක් බිරිඳට දීලා ඉතුරු භාගය ළමයිට. එහෙනම් භාගයක් බිරිඳට දෙනවා නම් තව භාගයක් ඉතුරු. එහෙනම් කොතනින්ද හදන්නේ? මම මෙතනින් හදන්නම්කෝ. මම මෙන්න මේ හරියට හදන්න. හරි. එහෙනම් මුලින්ම දෙන්න හිතන්නේ ගියා. ඒතකොට ළමයින්ට භාගය තමයි බෙදන්න හිටියේ 3ට. ඇයි බිරිඳට භාගයක් දුන්නම තව භාගයක් මෙයාට ඉතුරු වෙන්නේ. මේ භාගය තමයි සමානව 3ට බෙදන්න හිටියේ. එහෙනම් කොච්චරක්ද ලැබෙන්නේ? මේක 2න් 1යි භාගය කියලා බෙදන්න බෑ පුතේ අපිට භාගවල ගුණ කිරීමක් තියෙන්නේ. මේ කුඩයට මාරු කරනවා. එහෙනම් 6න් 1ක් තමයි කලින්. විකිණීමට පෙර දරුවන්ට ලැබිය යුතු භාගය. දරුවෙක්ට ලැබෙන භාගය කීයද? 6න් 1යි. හැබැයි විකුණුවට පස්සේ දරුවෙක්ට ලැබුණු භාගය කීයද? 8න් 1යි. හරි. එහෙනම් දැන් කියනවා විකිණීමට පෙර දරුවෙක්ට ලැබෙන්න තිබ්බ ඉඩම් කොටසෙන් විකුණුවට පස්සේ ලැබුණු ඉඩම් කොටස අතර වෙනස. වෙනසක් කියන්නේ අඩු කිරීමක්. මෙයාගෙන් මෙයා අඩු කරාම හෙක්ටයාර 12යි. ඒ කියන්නේ පුතේ 6න් 1කින් 8න් 1 අඩු කරාම මේක සමාන වෙනවලු හෙක්ටයාර 24. හරි. එහෙනම් අපි මේක අඩු කරලා හොයාගෙන ඉමු. මේක අඩු කරමු. නෑ හෙක්ටයාර 12නේ. වෙනස හෙක්ටයාර 12ට සමාන වෙනවා. 12ද? ඔව් හෙක්ටයාර 12ට. හරි. එහෙනම් මේ දෙන්නගෙන් පොදු හරයක් ගමු. පොදු හරය 6 24 තමයි මේකේ ඉන්නේ. උඩට දෙකම 4ෙන් ගුණ කරමු. මෙයාගේ 3ෙන් ගුණ කරමු. එතකොට මෙතන යනවා 24න් 4 ඍණ 24න් 3.
සමානයි 12යි. ඒ කියන්නේ මෙතන 4න් 3ක් අඩු වුණාම 24න් 1ක්. එහෙනම් 24න් 1 තමයි පුතේ හෙක්ටයාර 12 කියන්නේ. දැන් පුළුවන් අපිට හොයන්න එහෙනම් 12 ගුණ කරන පරස්පරය දාලා 1න් 24 හෙක්ටයාර කීයක් එනවද? 288ක් කියලා එනවා. 24 12න් ගුණ කරා. ඔන්න ගාන. ලකුණු 10ක්. විභාගේ ලකුණු 10ක් ඔය. ඔයගලන්ට ඕක හරියට හදන්න පුළුවන් නම් හරි. ඉතින් පුතේ ඕනම භාග ගානක් ඕක විතරක් නෙමෙයි. ඇත්තම කතා කරනවා නම් දැන් මම භාග පාඩම මුලින් ඉඳලම කරගෙන ආවනේ. හරි. කරගෙන ආවිල්ලා මේ කරපු විදිහට ඕගොල්ලෝ මෙතෙක් කල් භාග නොදැනින් ගියත් ඔය භාග ගානේ ලකුණු 10 ගන්න පුළුවන්. හරි. ඕනම ළමයට ලකුණු 8ක් ගන්න පුළුවන් පරිම. හරි. ඉතින් 10 ගන්න මහ දෙයක් නෙමෙයි. 8ක් අරගෙන නවත්තන්න එපා. try කරන්න. ගණන් හදන්න. දැන් මම කියන්නේ මගේ ගණන් විතරක් නෙමෙයි. ඕගොල්ලෝ කලින් ක්ලාස් යන්නේ නැතිනේ. දැන් මම විභාග ටියුට් එක දීලා දිනවා. මගේ ටියුට් එකේ ගණන් ටික දිනවා. ඉතින් අභ්‍යාස ගණන් තියෙනවා පොතේ. තව. හරි. ඒවා හදන්න. දැන් ඕගොල්ලෝ කලින් ක්ලාස් යන්නේ නැති. හරි. ඒ ගිය ක්ලාස් වල ටියුට් අරගෙන ආයි හදන්න. හරි. මේ පාඩම දැන් ඔය තේරෙන්නේ නැති තරක් තියෙනවා නම් ආයි රෙකෝඩින් උනත් ඕගොල්ලන්ට තියෙනවා බලන්න. ඒ තේරෙන්නේ නැත්නම් මගෙන් අහන්න. හරි. ගණන් හදන්න. මේ ලකුණු 10 අතාරින්න එපා. අපරාධේ. දැන් කලින් වර්ගඵලයේ පරිමිතිය ලකුණු 10යි මේ B කොටසේ. හරි. පළවෙනි එකේ B කොටසේ. ඊට පස්සේ මේකේ ලකුණු 10යි. දැන් පළවෙනි පත්‍රේ වලට ලකුණු 20ක් ගන්න පුළුවන්. වගකීමෙන් කියන්නේ ලකුණු 20ක් ගන්න පුළුවන්. මහන්සියලා වැඩ කරොත් ලකුණු 20ක් දැනට මතේ. හරි 20යි ඒතර සංඛ්‍යාත ව්‍යාප්තියක අපි කරා. දැන් අපි සති 3යි ක්ලාස් පටන් ගන්නවා. ලකුණු 30ක් අතේ. හරි ලකුණු 200ෙන් පේපර් එකේ ලකුණු 200ෙන් ලකුණු 30ක් ඔයගොල්ලන්ට දැනට ගන්න මම කියලා දීලා තියෙනවා. 30ක්. 30 දෙකෙන් බෙදුවත් කීයද? 15ක්. හරි පාස් එකට තව 20යි ඕනේ. මේක ඉදිරි සති කීපෙදී ඒකත් හරි. හරි. ඉතින් මේ දැන් ඕගොල්ලන්ගේ අතේ තියෙන මහන්සිලා වැඩ කරන එක. හරිද? මේ ගාන අපව පොඩ්ඩක් බලන්න. මේකේ අමාරු කරලා තියෙන පිටේ ගාන නෙමෙයි. හරිද? ගණන් හදන්න තිබ්බේ මොනවා හරි අමාරු දෙයක් තිබ්බද කියන්නේ? එකතු කිරීම, අඩු කිරීම, ಗುಣ කිරීම හැරෙන්න මේක වෙන මොකුත් කරන්න තිබ්බද? නෑ. ඉතින් මේ භාග එකතු කරන්න, අඩු කරන්න, ಗುಣ කරන්න කියලා දුන්නේ නැද්ද? කියලා දුන්නා. ඒ ටික තමයි මේකේ තියෙන්නේ. හරි. ඊට පස්සේ මේ යම් කිසි ප්‍රමාණයක් සමානයි මෙච්චරයි නම් මුළු එක ඇහුවොත් හොයන විදිහ කියලා දුන්නේ නැද්ද? කියලා දුන්නා. ඒක නෙමෙයිද තියෙන්නේ? ඒක තමයි තියෙන්නේ. එහෙනම් මොකද්ද මේ ගණන් බැරි වෙනවා කියලා අපිට බැරි වෙන්නේ මොනවද? ඔන්න ඔතනයි ප්‍රශ්නේ තියෙන්නේ. ගණන් බැරි වෙනවා කියලා පුතේ අපිට බැරි වෙන්නේ මොනවද? සිංහල. හරිද? මේ ගානේ ගැට ටිකක් තියෙනවා. ඕක ලියා ගන්න අපි කොටසින් කොටස හදන්න යනවා. දැන් මුලින්ම කියනවා මෙන්න මේ මිනිස්සයා භාගයක් බෙදලා දෙන්නේ ඉන්දියාවේ. හරිද? ඉතිරිය සමතේ දරුවන් තුන් දෙනා අතර මෙදන් ඉන්දියාලු. නමුත් ඒක කරගන්න බැරි වෙලා එයා මුලින්ම 4න් එකක් විකුණලා ඉතිරිය තමයි ඔය මුලින් ප්ලෑන් කරපු විදිහට බෙදනවා කියලා කියන්නේ. එහෙනම් අපි පළවෙනි ප්‍රශ්නේ අහනවා 4න් එකක් වික්කට පස්සේ ඉතුරු කීයද? ඒක දැන් නිකන් හදන්න මෙහෙම හදන්න නැතුව උත්තරේ කියන්න පුළුවන් කෙලින්ම 4න් 3යි කියන්නේ. හරි 4න් එකක් වික් කරන් තව මම කේක් ගෙඩියකින් හිතන්න කිව්වා. කෑලි 4කට කපලා එකක් කෑවනම් තව කෑලි 3ක් ඉතුරුයි නේ 4න් 3ක් ඉතුරුයි. එහෙනම් ඒ 4න් 3ෙන් භාගයක් පිළිදෙල දෙනවා. එතකොට 4න් 3ෙන් 2න් 1යි කියන්නේ එතන 4න් 3ෙන් භාගයක්. ඒක හොයන්න. එතකොට 8න් 3යි. ඉතිරියෙන් නේ 3න් භාගයක්. බින්දර භාගයක් දෙනවා. එහෙනම් 4න් 3ෙන් 2න් එකක් කියන්නේ කොච්චරද කියලා හොයාගන්න. හරි. යන 8න් 3ක්. හරිද? ඊට පස්සේ මොකද කියන්නේ? දැන් ඉදිරි කොටස ළමයි අතර බෙදනවා. එහෙනම් මෙතනදී තේරුම් ගන්න ඕනේ ඒක ගානේ කියලා නැහැ. හරි. ඉතින් මේක පුතේ දැන් මම ගණන් 100ක් හදුවත් ඕක එක එක ගානෙන් ගන්නට අර අපිට හිතන්න තැනක් තියෙනවා. ඔතන හිතන්න තමයි පුරුදු වෙන්න ඕනේ. ඒතකොට දැන් ඉතුරු කොටස දරුවන් අතර බෙදනවා නම් දැන් මම කල්පනා කරන්න ඕනේ. 8න් 3ක් බිරිඳට දුන්නා. 4න් එකක් මෙයා වික්කා. ඒතකොට ඉතුරු ඉඩ වෙන්නේ දරුවන්ට දෙන්නේ. හරි. අපි දැන් නිකන් හිතමුකෝ මුළු ඉඩමම පර්චේස් 20යි. මේ භාග කැලේ අයින් කරමු. මුළු ඉඩම පර්චේස් 20යි. මෙයා මේකෙන් පර්චේස් 4ක් විකුණනවා. 8ක් බිරිඳට දෙනවා. ඔයගොල්ලෝ ළමයින්ට දෙන කොටස හොයන්න කලින් මොකද්ද කරන්නේ? 20න් 12ක් අඩු කරනවා. ඒකනේ කරන්නේ. භාග පැත්ත කරලා දැන් භාග වලින් හිතන්න අමාරුයි නා. නිකන් අපි ගමු පූර්ණ සංඛ්‍යා ටික. ඉඩම පර්චේස් 20යි. මෙයා මේකෙන් පර්චේස් 4ක් විකුණනවා බිරිඳට පර්චේස් 8ක් දෙනවා. එහෙනම් ළමයින්ට දෙන කොටස හොයන්න. හරි? ඉතුරු කොටස ළමයි අතර සමසේ බෙදනවා කියනවා නම් සමසේ බෙදෙන ගාන හොයාගන්න ඕගොල්ලෝ මොකද්ද කරන්නේ? 8යි 4යි එකතු කරලා 12යි 20න් 12ක් අඩු කරනවා. අඩු කරලා ඒ එන ගාන තමයි ඔයගොල්ලෝ තුනෙන් බෙදන්නේ. ඉතින් ඒකම තමයි පාසලත් කරන්න තියෙන්නේ. හරි? ඔන්න මම තව හිතන්න පුළුවන් විදියක්. ඔය ගණන් සමහරලාට අමාරු වෙලා ආවොත් හිතන්න ඔන්න ඔහොම.
හරි. ඔක පොඩි ට්‍රික් එකක්. නේද? අපිට ඔක උදේ භාග වලින් හිතද්දිනේ ඔක ඔළුව විකාර වෙන්නේ. ඕකේ මොකද්ද කරන්න ඕන කියන දේ හිතා ගන්න බැරි වෙනවා. භාග වලින් හිතද්දි. ඒක භාග අමතක කරන්න. නිකමට හිතන්න මේක මම හොයාගත්ත පොඩි දෙයක්. හරි. දැන් අපිට ගණන් හදද්දී මේ ගාන හිතන්න අමාරු වෙන්නේ මේතනේදී මෙන්න මේ භාග නිසා. හරි පැටලින් හදලා. මොකක්ද දැන් කරන්නේ? දැන් සමහරවල් හිතනවා 8න් 5 අරගෙන 8න් 5 3ට බෙදන්න. ඒක හරි නෑ. එතනදී පොඩ්ඩක් හිතන්න මුළු ඉඩම පර්චේස් 20යි නා. මෙයා නිකන් 4ක් වික්කනවා. දැන් මේ 4න් එක එක කෑලි හිතන්නේ නෑ. 4ක් වික්කා 8ක් බිරිඳට දුන්නා නා. ඉතුරු ටික ළමයි අතර සමසේ බෙදනවා නම් අපි කොහොමද ඒක හොයන්නේ? 20න් මෙන්න මේ දීපු දෙක අඩු කරලා ඉතුරු වෙන ගාන තමයි දෙකෙන් බෙදන්නේ. ඒක භාගවල කරන්න. එහෙනම් 4න් එකක් බිරිඳට දුන්නානේ. දැන් එහෙනම් 4න් එකක් බිරිඳට දුන්නා 8න් 3 4න් එකක් වික්කා 8න් 3ක් බිරිඳට දුන්නා. එහෙනම් මේ දෙක එකතු කරලා හරි මේ දෙක එකතු කරලා මුළු එකෙන් අඩු කරාම අපිට එනවා කීයද? දැන් මෙතන මේ දෙන්නටම දීලා තියෙනවා 8න් 5ක්. හරි. අර අතර මෙතන 4යි 8යි එකතු කරලා 12යි ගත්තා වගේ. 8න් 5ක් දීලා තියෙන මුළු ඉඩමෙන්. එතන මුළු ඉඩමෙන් ඉතුරු කොටස කියන්නේ කොච්චරද? 8න් 3ක්. මේක තමයි දරුවන් අතර බෙදන්නේ 3ට. ඒතර භාගවල බෙදීමක් කියලා දෙයක් නැහැ. මොකද්ද තියෙන්නේ? මේ බෙදීමේ ලකුණ ಗುಣ කිරීමක් වෙනවා සාමදුම මෙයා පරස්පරය දාන. ඒතර 3 යට තියෙනවා ඉලක්කම 1. අනිවාර්යෙන් අපි එක ඉලක්කමක් යට කියන්නේ පූර්ණ ඉලක්කමක් විතරක් ඉල්ලගෙනවනේ ඒකට අනිවාර්යෙන් 1 ඉන්නවා. හරි. එහෙනම් පරස්පරය දාලා ගුණ කරාම දරුවෙක්ට දීපු කොටස 8න් 1යි කියලා එනවා. ඊළඟ කැලල භාගවලින් හිතන්න කියලා තමයි. අපි ඒක සරලව හිතමු. මොකද්ද කියන්නේ? දරුවෙක්ට මුලින් බෙදන්න තිබ්බ කොටස හරි පස්සේ බෙදුව කොටසෙයි අඩු කරා. ඒ දෙක අතර වෙනස හෙක්ටයාර 12යි. හරි. එහෙනම් දැන් දරුවෙක්ට හම්බෙච්ච කොටස අපි දන්නවා. කලින් ලැබෙන්න තිබ්බ කොටස හොයාගන්න. භාගයයි බිරිඳට භාගයක් දීලා ඉතුරු භාගය තමයි දරුවන් අතර බෙදන්නේ. එහෙනම් භාගයෙන් 3න් එකක්. භාගය 3ට බෙදුවම කීයද? ඒ කියන්නේ 6න් එකයි. එහෙනම් කලින් ලැබෙන්න තිබ්බ කොටසෙන් අඩු කරන්න ඕන 8න් එක. දැන් සමහරුන්ට මෙහෙමත් හිතෙනවා. මම දන්නවා ඒක. 8න් එක ලොකුයි 6න් එක පොඩි. 8න් එකෙන් 6න් එක අඩු කරාම තමයි 12ට සමාන වෙන්නේ කියලා හිතන අයත් ඉන්න පුළුවන්. නෑ. මම මොකක් කිව්වද? භාගවල යට ඉලක්කම ලොකු වෙන්න ඒ භාග මොන වෙනවද? කුඩා වෙනවා. හරි. ඊටත් ඔය ගානේ කියලා තියෙනවා මුලින් දෙන්න ඉඳපු කොටස සහ පසුව දුන්න කොටස අතර වෙනස. ඒක විදිහටම ගන්න. මුලින් දීපු කොටස මුලින් දෙන්නේ කියලා ලැබෙන කොටස 6න් එකයි. ලැබුණු කොටස හැබැයි 8න් එකයි. ඒ දෙන්න අතර වෙනසක් කියන්නේ අඩු කිරීම සමානයිලු හෙක්ටයාර 12. හරි. ඉතින් ඔන්න ඔහොමයි ඔය එකේ තියෙන සිංහල ටික ලියා ගන්න. ඔය ගාන වෙන අමාරුවක් නැහැ. සිංහල තමයි අමාරුව තියෙන්නේ. හරිද? තේරුණාද? ඔය ටියුට් එකේ නම් හදාගෙන යන්න පුතේ. මේ ටියුට් ඔක්කොම මම කතා කරනවා මේ මාසේ අන්තිම වෙද්දී ඔක්කොමලා කරලා තියාගන්න. හරි? දැන් මෙහෙම ගියාට මේක අපේ ක්ලාස් වෙලාව නෙවෙයි. අමතර වෙලාවක් දාලා කතා කරනවා. මොකද අපිට පාඩම් ගොඩක් තියෙනවා. පුතේ කවර් කරගන්න තියෙනවා පාඩම් 50ක් විතර. ඔය සමහර පාඩම් අර 10 කෑල්ලයි 11 කෑල්ලයි තියෙන ඔක්කොම එකතු කරලා හැදුවත් පාඩම් 50ක් විතර තියෙනවා. හරි? ඉතින් මේ සති 25ක් වගේ තියෙන්නේ. පාඩම් 50 කවර් කරගන්න. ඉතින් මේ නිසා මේකෙම වෙලාව ගන්නවට විදිහක් නැහැ. මම වෙනම වෙලාවක් අරගෙන මේ ඔය ටියුට් එක අනිවාර්යයෙන්ම කතා කරනවා. ටියුට් එකේ එක ගානක් නෑර කතා කරනවා. ඔයගලන්ට දීපු ටියුට් එක. ඉතින් ටියුට් කතා කරන්න පටන් ගන්නවා මේ මාසේ අන්තිම වෙද්දී ටියුට් ටික කරලා තියාගෙන ඉන්න. හරි? තියාගෙන ඉන්න නෙමෙයි මට එවන්න. එවුවම මට බලන්න පුළුවන් මෙහෙමයි පුතේ. ඔයගොල්ලෝ පන්තියේ කොච්චර ගණන් හදුවත් පේපර්ස් වලදී ප්‍රශ්න කරන්න ගියාම වරදිනවා. වරද්දනවා. හරි? ඒතර ඔයගොල්ලෝ මට හදලා එවුවම මට ඔයගොල්ලෝ වරද්දන්නේ ඔයගොල්ලෝ හිතන විදිය මට හිතා ගන්න පුළුවන්. ඒ කියන්නේ ගාන ඔයගොල්ලෝ හදලා තියෙන විදිහෙන් මට හිතෙනවා ඔයගොල්ලෝ හිතන්නේ මෙන්න මෙහෙම. හරි? ඒතර මට ඔයගොල්ලන්ගේ වරද හරි ගස්සන්න පුළුවන්. සහ ඔයගොල්ලන්ට තව උනන්දු වෙන්න ඕන තැන් පෙන්වන්න පුළුවන්. ඒ නිසා ගෙදර වැඩ කරලා පුළුවන් නම් මට එවන්න. මම වෙලාවක් ලැබෙන හැම වෙලාවකම බලනවා. හරි? හැම ගානක්ම බලලා මම එවනවා. මේ ඒවාදී පොඩක් PDF කරලා ගන්න පුළුවන් නම් හොඳයි. මට PDF එකේ හැමම මේ මාක් කරලා ගන්න ලේසි ෆොටෝ එකකට වැඩිය මේ කරන්න වැඩ කරන්න මාස 5යි තියෙන්නේ. හරි? ඒතර මේ භාග පාඩමත් ඉවරයි. භාග පාඩමේ ඇත්තටම ඔච්චරයි තියෙන්නේ. ඉතින් මේ ගානකුත් හදලා වෙන්නේ අපි හදපු කරපු දේවල් වලට පිට එහා දෙයක් මුකුත් නැහැ. ඔයගොල්ලෝ ටියුට් එකේ තියෙන ඔක්කොම ගණන් ටික හදලා බලන්න. ඉදිරියක් 5යි ඒකෙන් මෙන්න මෙච්චරයි. ඊට පස්සේ මේ ප්‍රමාණය මෙයාට සමානයි මුළු එකයි. ඔය කැලේ ටිකම තමයි තියෙන්නේ. හරි. මේ ටියුට් එකේ තියෙන ගණන් ටික හදලා මම මේ ටියුට් එක අද දාන්නම්. හරි. වෙනම් අද ඔතනින් නවත්තමු. හෙට ජ්‍යාමිතිය ලැස්තිලා ඉන්න හෙට ඒකට. හරි. බුස්සර්ණයි මොඩර් වෙනා ප්‍රශ්න තියෙනවා නම් අහන්න.